වෙනිසුලාවේ ජනාධිපති නිකොලස් මදුරෙයිව අපි ඉස්සුවා. ඇමරිකාවේ ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් මේ විදිහේ ප්‍රකාශයක් ප්‍රසිද්ධියේ කරනකම් වෙනිසුලාවේ රජයවත් ජනාධිපතිට හරියටම මොකද උනේ කියලා දැනගෙන හිටියේ නෑ කියලා තමයි කතාව කියේ. හැබැයිවටම කවුද මේ රටක ජනාධිපති කෙනෙක් වුණත් සද්ද වහලා උස්සන්න සමත් වෙච්ච ඒ වැඩෝ ටික? ඒ තමයි ෆර්ස්ට් ස්පෙෂල් ෆෝස් ඔපරේෂනල් ඩිටාච්මන්ට් ඩෙල්ටා. එහෙමත් නැත්නම් ඇමරිකාවේ අති රහසිගත ඩෙල්ටා ෆෝස් බලකාය. නිල ලාංඡන නැහැ, ප්‍රසිද්ධියක් නැහැ, ප්‍රචාරයක් නැහැ, අඩුම තරමේ ලබා ගන්න ජයග්‍රහණ වලට පදක්කමක්වත් නැහැ. ප්‍රතිඵල විතරමයි මේ තාක් කාලයක් කරපු බොහෝ මෙහෙයුම් අදටත් අතිශය රහසිගතයි. ඇමරිකානු හමුදාවට ඩෙල්ටා ෆෝස් නිල වශයෙන් ස්ථාපිත කරේ 1977 අවුරුද්දේදී. මේකේ මූලික අදහස ගෙනාවේ කර්නල් චාල්ස් බෙක්විත්. කර්නල් චාල්ස් කියලා කියන්නේ කලින් බ්‍රිතාන්‍යයේ SAS එක. ඒ කියන්නේ ස්පෙෂල් එයාර් සර්විස් එකේ සේවය කරපු කෙනෙක්. එතනදී ලබාගත් අත්දැකීම් හරහා ඇමරිකාවටත් ස්ථිර ඉතාමත් විශේෂ වගේම ත්‍රස්තවාදයට එරෙහිව කටයුතු කරන්න පුළුවන් අති විශේෂ ඒකකයක් ඕන කියලා කර්නල් චාල්ස් කල්ැතුව දැනගත්තා. මොකද 1970 දශකයේ වෙනකොට ඇමරිකාවට ආරක්ෂාව පිළිබඳව තිබුණු ගැටලු ගොඩක් වැඩි වුණා. ගුවන් යානාවලට පවා තර්ජන එල්ල වෙන්න ගත්තා. ඒ වගේම ජාත්‍යන්තර ත්‍රස්තවාදය ඇමරිකාවටත් සෑහෙන හිසරදයක් වෙලා තිබුණේ මේ කාලයේ වෙද්දී. ඒ වගේ අතිශය සංකීර්ණ වගේම සංවේදී අවස්ථාවලට මුහුණ දෙන්න බලාගෙන තමයි ඇමරිකාව ඩෙල්ටා ෆෝස් එක ස්ථාපිත කරන්නේ. ගොඩක් අය ඩෙල්ටා බලකාය පටල ගන්නවා ඇමරිකාවේ නේවි සීල් බලකායත් එක්ක. ඒ වුණත් නේවි සීල් බලකාය කියලා කියන්නේ ඇමරිකාවේ නාවික හමුදාවත් එක්ක ටිකක් වැඩි සම්බන්ධතාවයක් තියෙන බලකායක්නේ. හැබැයි ඩෙල්ටා ෆෝස් එක කියලා කියන්නේ US ආමි එකට. ඒ කියන්නේ ඇමරිකන් හමුදාවට සම්බන්ධ අතිවිශේෂ බලකායක්. ඒ අතිවිශේෂ බලකාය ක්‍රියාත්මක වෙන්නේ JSOC එක හරහා. ඒ කියන්නේ Joint Special Operation Command යටතේ. ඒ නිසාම ඩෙල්ටා ෆෝස් එකට බාර වෙන්නේ අතිශය රහසිගත වැටලීම්, රහසිගත මෙහෙයුම් වගේම ත්‍රස්තවාදයට එරෙහිව කරන සංවේදී මෙහෙයුම්. කොටින්ම කියනවා නම් ඒ මෙහෙයුම් බොහෝමයක් අඩුම තරමේ රජය විසින් ප්‍රකාශයටවත් පත් නොකරන ජාතියේ මෙහෙයුම්. ඇමරිකන් ඩෙල්ටා ෆෝස් එකට සෙබලෙක් බඳවා ගන්නවයි කියන ක්‍රියාවලිය ලෝකේ තියෙන හමුදාවකට බැඳෙන්න තියෙන අතිශය දුෂ්කරම වගේම අමාරුම ක්‍රියාවලින් අතරින් එකක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ ක්‍රියාවලියත් කොයිතරම් රහසිගතවද සිද්ධ වෙන්නේ කියලා කියනවා නම් අඩුම තරමේ මේ බඳවා ගැනීමට ඇප්ලිකේෂන් ෆෝම් එකක්වත් නැහැ. කියන්නේ ආයුධම් පත්‍රයක්වත් නැතිව තමයි මේ බඳවා ගැනීම සිද්ධ කරන්නේ. ඒ තෝරා ගැනීම බොහෝමයක් සිද්ධ වෙන්නේ වෙස්ට් වර්ජිනියා වල කඳුකර ප්‍රදේශවල කියලා තමයි සඳහන් වෙන්නේ. ශාරීරික ශක්තිය, මානසික ශක්තිය, මාර්ග සොයා ගැනීම, තනිව තීරණ ගැනීමේ හැකියාව, ගොඩක් බර එක්ක දුර ගමනක් යන්න පුළුවන්කම, නිදි වර්ජිතව දින ගණනාවක් ඉන්න පුළුවන් හැකියාව වගේම වචනයක්වත් නැතුව පණිවිඩයක් හුවමාරු කරගන්න පුළුවන් විදිහේ ඉහළ පරීක්ෂාවලට ලක් කරනවලු ඩෙල්ටා බලකායට බඳවා ගන්න කලින්. ඒ බඳවා ගැනීමේ ක්‍රියාවලිය කොයිතරම් අසීරුයිද කියනවා නම් 100 දෙනෙක් සහභාගී වුණොත් ඒ 100 දෙනාගෙන් 10 දෙනෙක්වත් අවසානයේදී පුහුණුව සඳහා ඉතුරු වෙන්නේ නැහැ කියලා තමයි සඳහන් වෙන්නේ. ගොඩක් අය තෝරා ගැනීම ආරම්භයේදීම ඒ කටයුතු අතහැරලා දාලා යන්න යනවලු. මොකද ඒක ඒ තරම් අමාරුයි. කොහොමින් හරි මූලික පරීක්ෂණ වලින් සමත් වෙලා මේ කණ්ඩායමට තෝරගන්න ලැබුණොත් ඒ සෙබළු වෙනුවෙන් අතිශය ඉහළ මානසික වගේම ශාරීරික පුහුණුවක් ලබා දෙනවා. ඒ එක සෙබළෙක් නිර්මාණය කිරීම වෙනුවෙන් ඇමරිකානු රජය කොයිතරම් දෙයක් කරනවද කියනවා නම් ලංකාවේ මුදලෙන් රුපියල් කෝටි 30ක් විතර එක සෙබළෙක් වෙනුවෙන් වැය කරන්න ඒ අය සැදී පැහැදී ඉන්නවා. ඒ විතරක් නෙමෙයි ඒ සෙබළෙක්ට ලබා දෙන අති නවීන යුද උපකරණ කට්ටලයක් විතරක් අඩුම තරමේ ලංකාවේ මුදලින් ගත්තොත් එහෙම රුපියල් කෝටි 3කටත් වැඩිලු. ඉතින් ඒ උපකරණ පාවිච්චි කරලා ඕනම පරිසර තත්ත්වයක් යටතේ ලෝකේ ඕනම තැනක ඉක්මනින් සටනක් ජයගන්න පුළුවන් විදිහට ඒ සෙබළුන්ව පුහුණු කරනවා කියලා තමයි තොරතුරු අනාවරණය වෙන්නේ. ඒ විදිහට බිහි කරන්නේ නිකම්ම සෙබළු විතරක් නෙමෙයි. ඔවුන්ව සටන් කරන්න විතරක් නෙමෙයි පුරුදු කරන්නේ. විවිධ රටවල් වල භාෂාවන් පවා ඒ සංස්කෘතියට අනුකූලව ජීවත් වෙන්න ඕන විදිහ පවා මේ සෙබළුන්ට කියලා දෙනවා. වෙන රටකට ගිහිල්ලා ඒ රටේ කෙනෙක් විදිහට ඉඳලා තොරතුරු එකතු කරන්නේ කොහොමද? ඒ වගේම තාක්ෂණික ලෝකයේත් එක්ක පරිගණකත් එක්ක එහෙමත් නැත්නම් ඊටමත් ගැඹුරු තාක්ෂණයක් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන කාරණා ගැන ඒ සෙබළුන්ට හොඳ අවබෝධයක් වගේම හොඳ පුහුණුවක් ලබා දෙනවා. ඒ විතරක් නෙමෙයි සමීපයේ ඉඳලා සටන් කරන්න පුළුවන් විදිහේ ක්‍රම ඊටමත් නිවැරදි ඉලක්කයකට වෙඩි තියන්නේ කොහොමද කියන එක, නිශ්ශබ්දව Tamanගේ ඉලක්කය දැහැගන්නේ කොහොමද කියන එක වගේම විදේශීය ආයුධ පාවිච්චි කරන්නේ කොහොමද කියන එක පවා ඒ සෙබළුන්ට පුහුණු කරනවා. ඩෙල්ටා ෆෝස් එකෙන් කරන මෙහෙයුම් කොයිතරම් රහසිගතද කියලා කියන්න ඒ ගැන උනන්දු අය මෙන්න මෙහෙම උදාහරණයක් කියනවා.
එයයි කියන විදිහට ඩෙල්ටා ෆෝස් එකේ වැඩ කරන ටීම් තමන් එක්ක වැඩ කරන අනිත් කෙනාගේ හරි නමවත් ඒ අයගේ නිලය තනතුර ගැනවත් දන්නේ නැතුව තමයි තමන්ගේ ඉලක්කයන් ඒ වගේම තමන්ට ලැබෙන අභියෝගයන් ජයගන්නේ කියලා සඳහන් වෙනවා. මේ කණ්ඩායමේ සමාජිකයන් ඇමරිකානු යුද හමුදාවට අනියුක්ත වෙලා හිටියා කියලා නැහැ. ඒ අයට ගුවන් යානා පදවන විදිහ, නෞකා හසුරවන විදිහ මේ හැම දෙයක් ගැනම හොඳ පුහුණුවක් ලබා දෙනවා. ඒ වගේම තාක්ෂණික දැනුම, අභියායුධ පිළිබඳවත් ඉහළ දැනුමක් වගේම පුහුණුවක් ලබා දෙනවා. ඊටමත් අඳුරු තත්ත්වයක් යටතේ වුණත් තියුණු සටනක් කරලා ජයගන්න ඩෙල්ටා ෆෝස් එකේ ඉන්න බටයන්ට ලබා දෙන පුහුණුව ගැන නම් කියලා වැඩක් නැහැ. හැබැයි ඉතින් ඔබ දන්නවද ඩෙල්ටා ෆෝස් එකේ බටයන් ගොඩක් වෙලාවට නිල ඇඳුම අඳින්නේ නැහැ. ඒ අයව යොදවලා තියෙන්නේ සාමාන්‍ය සිවිල් වැසියන් විදිහට අනිත් මිනිස්සු අතරම ඉඳලා තමන්ට අවශ්‍ය තොරතුරු රැස් කරන්න වගේම තමන්ට ලබා දීලා තියෙන මෙහෙයුම අතිසාර්ථක විදිහට අවසන් කරන්න. ඒ නිසා වුන් බොහෝ වෙලාවට නිල ඇඳුමකින් සැරසිලා ඉන්නේ නැහැ. ඩෙල්ටා බලකාය ඉතිහාසයේ මොනවද කරලා තියෙන අතිසාර්ථක මෙහෙයුම් කියලා බැලුවොත් අපිට දැනගන්න ලැබෙනවා සදාම් හුසේන් අල්ලා ගැනීමේ මෙහෙයුම, ISIS නායක අබු බකර් අල් බැග්ඩෑඩ් සොයා ගැනීමේ මෙහෙයුම, ඒ වගේම සෝමාලියාවේ ප්‍රකට බ්ලැක් වොක් ඩවුන් සිදුවීම වගේ තීරණාත්මක අවස්ථාවලදී පෙරමුණ අරන් තියෙන්නේ ඩෙල්ටා බලකාය. ලෝකයේ පුරාම ඉන්න ත්‍රස්තවාදී කණ්ඩායම් නම ඇහුවත් බය වෙන ඩෙල්ටා බලකායේ මෙහෙයුම් කියලා කියන්නේ නිකන් කන්දක හැංගිච්ච ඇල්පෙනිත්තක් වගේ. සමහර විට ලෝකයාට ඒ මෙහෙයුම් ගැන කිසිදු හෝඩුවාවක් කවදාවත් අහන්න දකින්න එමත් නැත්නම් පුංචි තොරතුරක් හරි දැනගන්න ලැබෙන්නේ නැති වේවි. මොකද ඩෙල්ටා ෆෝස් කියලා කියන්නේ විනය, නිවැරදි බව සහ කැපවීම විතරයි.